welcome back to my YouTube channel. ඉතින් මම අද කතා කරන්න යන්නේ under eye darkness වලට මම use කරපු දෙයක් ගැන. ඇත්තටම මම ගොඩාක් eye creams, vitamin C eye creams ගොඩාක් දේවල් use කරා. ඒ දේවල් වලින් මට මම මාසයක් විතර ඒවා එක දිගට පාවිච්චි කරලා තියෙන eye creams. නමුත් මගේ under eye අර darkness එකට වඩා එක ටිකක් අර puffiness ගතිය වලට විතරයි result එකක් දුන්නේ eye creams. dark circles එහෙම ලොකුවට ගියේ නැහැ. කියන්නේ අයින් නැහැ. ඒ වුණාට දැන් මම use කරා natural දේවල් වලින් පැක් එකක් වගේ. ඉතින් ඒකෙන් මට ඇත්තටම result එකක් තියෙනවා. මොකද මම මේක සතියට 3 සැරයක් කරනවා. දැන් මම මාසයක් විතර මේක continue කරගෙන යනවා. දැනට මට තේරෙනවා මේකෙන් මගේ puffiness එක වගේම මගේ dark under eye darkness එක ටික ටික අඩු වෙගෙන එනවා. මට මේ මම දැන් මේ පාවිච්චි කරන natural දේවල් වලින් මට result එකක් තියෙනවා. අර eye creams වලින් චුට්ටක් විතර යනවා. එහෙම ලොකුවට මේක තරම් මට result එකක් ඇත්තටම හම්බුනේ නැහැ. ඒකයි ඉතින් මම ඔයගොල්ලොත් එක්ක හිතුවේ මේක ඔයගොල්ලොත් එක්ක share කරගත්තොත් ඕගොල්ලන්ටත් මොකක් හරි උදව්වක් වෙයි කියලා. මම හිතනවා මේක ඔයගොල්ලෝ වෙන තැන්වල කියන්නේ මේකම ඔයගොල්ලෝ වෙන වීඩියෝස් වල දැකලා ඇති කියලා. නමුත් මම share කරගන්නේ මගේ experience එක සහ මට මොකක් හරි result එකක් තිබ්බොත් ඉතින් මට හිතෙනවා ඔයගොල්ලොත් එක්ක ඒක share කරගන්න ඕනේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මම එතකොට අද පාවිච්චි කරන ingredients තමයි ඔයගොල්ලන්ට මේවා ලේසියෙන්ම හොයාගන්න පුළුවන් මේ ingredients. කෝපි කුඩු කොහොමද ගෙදර තියෙනවනේ කෝපි කුඩු චුට්ටකුයි චුට්ටක් ගන්න ගොඩක් ඕනේ නැහැ. මොකද ඇස් යටට විතරයි පාවිච්චි කරන්නේ. නිසා ඔයගොල්ලෝ මේ පැක් එක ඕන මූණට උනත් ගන්න පුළුවන්. අපේ අම්මිලා ෆේස් එකට පාවිච්චි කරනවා. මේ එයාගේ මේ චුට්ටක් ඩල් වුණාම අවුවේ ගිහලා එයාත් මේක පාවිච්චි කරනවා. එතකොට aloe vera gel Dr. Rachel එකේ aloe vera gel එක දැනට පාවිච්චි කරන්නේ. එතකොට තව bee honey ඔයගොල්ලන්ට මේක බෙහෙත් බඩු කඩ වලින් හොයාගන්න පුළුවන්. bee honey සිංහල බෙහෙත් බඩු කඩේකින් මේක රුපියල් 150ක් විතර උනේ මට. එනවනේ රුපියල් 150ක් විතර වෙන්නේ. ඒකත් ඔයගොල්ලන්ට ලේසියෙන්ම බෙහෙත් බඩු කඩේකින් හොයාගන්න පුළුවන්. ඉතින් අතරම කෝපි ගැන කෝපි කුඩු ගැන කිව්වොත් මේකත් ගොඩාක් හොඳයි puffiness එක ඇස්ට. එතකොට dark circles වලට මේක dark ඒ කියන්නේ ඩල් වුණාම මූණ වල ගොඩාක් හොඳයි මේ කෝපි කුඩු පාවිච්චි කරනකොට ගොඩාක් ස්කින් එකට benefits තියෙනවා. එතකොට aloe gel ඔයගොල්ලෝ කොහොමද දන්නේ ස්කින් එක සූප් වෙනවා. තව ස්කින් එකේ මොයිස්චරයිසර් එක එතකොට ඔයගොල්ලන්ගේ ඇසර නිකන් වේලිලා වගේ තියෙනවා නම් ගොඩාක් හොඳයි මේ aloe vera gel මේ පැක් එක. aloe vera gel උත් යූස් කරන හින්දා aloe vera gel උත් දාන හින්දා ඔයගොල්ලන්ට මේක ඇස්සට අර වේලිලා කළු වෙන්නේ ඒ වගේ අයටත් මේක ගොඩාක් හොඳයි මේ පැක් එක. aloe vera gel කොහොමත් හැම ස්කින් ප්‍රොබ්ලම් එකකට වගේම aloe vera gel ගොඩාක් හොඳයි. එතකොට bee honey කියන්නේ natural bleaching properties තියෙන ingredient එකක්. natural bleaching කියන්නේ natural bleaching තියෙන ingredient එකක් තමයි bee honey කියන්නේ. ඒකත් skin එකේ dark areas lightening up කරන්න ගොඩාක් උදව් වෙනවා honey. ඉතින් ඔයගොල්ලෝ ගන්නකොට සිංහල බෙහෙත් බඩු කඩේකින් ගන්න මේ බෑග් එකට මම යූස් කරන එක. එහෙනම් අපි යමු මේක කොහොමද හදාගන්නේ කියලා බලන්න. හරි එහෙනම් අපි බලමු කොහොමද මේ ටික මේක පැක් එක කොහොමද අපි හදාගන්නේ කියලා. කෝපි කුඩු ටික චුට්ටක් ගන්න. කෝපි කුඩු චුට්ටකුයි ඔයගොල්ලෝ මේකට aloe vera gel චුට්ටක් දාගන්න.
aloe vera gel ඉතින් කොහොමත් කාගාව ගර්ල්ස් ගාව අනිවාර්යෙන් තියෙන දෙයක් aloe vera gel කියන්නේ. aloe vera gel ටිකක් වෙයි. ඔයගොල්ලෝ හනිත් හනේ චූටක් පාවිච්චි කරන්න හැම ගොඩාරියක් දාගන්න අවශ්‍ය නැහැ. චුට්ටක් දාගන්න. ඒකට ඔයගොල්ලන්ට ගොඩක් කල් තියාගෙන මේක පාවිච්චි කරන්න පුළුවන්. මේ බොරුවට වක් කරන්න අවශ්‍ය නැහැ වෙන ගොඩාරියක්. ingredients ටික mix වෙලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දැන් මේක ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ ඇස්සට මේ ඔක්කොටම කලින් පිරිසිදු කරගෙන ඉන්න. ඊට පස්සේ මේක පාවිච්චි කරන්න ඉස්සලා මූණ හොදට හොදලා ඇස්සට හොදට හොදලා ඉන්න. ඔයගොල්ලෝ මොන හරි ක්‍රීම්ස් හෝ මොන හරි පාවිච්චි කරලා ඉන්නවනම් ඊට පස්සේ මේකෙන් මෙහෙම ටිකක් අරගෙන එහෙනම් අපි ගාගමු මේ මික්ස්චර් එක. ඔයගොල්ලෝ මෙන්න මේ වගේ දැන් ඇස්සට ඔයගොල්ලෝ මේ හදාගත්ත ඔක්කොම ingredients mix කරාට පස්සේ හිමීට මේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ හොඳට මතක තියාගන්න මූණ පිරිසිදුව තියෙන්න ඕන. ඇස්සට පිරිසිදුව තියෙන්න ඕගොල්ලෝ මොන හරි ක්‍රීම්ස් ඕ මොන හරි පාවිච්චි කරලා ඉන්නවනේ ඒක wash off කරලා මේක පාවිච්චි කරන්න. එහෙනම් මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ හිමීට පාවිච්චි කරන්න. ඔයගලන්ට පුළුවන් මේක උන ඇස් උඩත් ගන්න. මම දැන් ඇස් උඩ ගන්න යන්නේ. ඇස් උඩ ගෑවොත් ඔයගොල්ලෝ බය වෙනවා. ඔයගලන් මේක ඇස් උඩ මේ ඔයගලන්ගේ කියන්නේ මූණේනත් මේක පාවිච්චි කරන්න පුළුවන් natural ingredients ඉඳලා බය වෙන්න ඕනේ නැහැ. මේක ඔයගොල්ලෝ සතියට 3 සැරයක් කරන්න. අනිවාර්යයෙන්ම සතියට 3 සැරයක් කරන හොඳ රිසල්ට් එකක් බලාපොරොත්තු වෙනවා. ඒතර ඔයගොල්ලෝ මේක මාසයක් විතර කරගෙන යනකොට ඔයගොල්ලන්ට හොඳ රිසල්ට් එකක් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට වෙලාව තියෙන විදියට සතියට 3 සැරයක් අනිවාර්යයෙන්ම කරන්න. මේක දැන් ගාලා අපි විනාඩි 15ක් හෝ 10ක් ඉන්න ඕනේ. මේක ගාලා විනාඩි 15ක් 10ක් විතර ඉන්න. ඊට පස්සේ මේක wash off කරන්න. ඔයගොල්ලෝ හිතන්න එපා මේකෙන් දවසෙන් දෙකකින් ඔයගොල්ලන්ගේ under eye darkness ටික යයි කියලා. ඇත්තටම එහෙම නම් වෙන්නේ නැහැ. මොකද මේක natural ingredients හින්දා ටික කාලයක් යනවා. තේරුණාද? ඒ වුණාර මට අර eye creams පාවිච්චි කරාට වඩා මේක පාවිච්චි කරාට පස්සේ ලොකු result එකක් ඇත්තටම ඒ කියන්නේ තේරුණා. මගේ puffiness එක අඩු වෙනවා. මගේ under eye darkness ටික අඩු වෙනවා. හරි එහෙනම් අපි විනාඩි 15ක් විතර ඉමු. ඉඳලා අපි මේක wash off කරගන්න ඕනේ. විනාඩි 15ක් හිටියොත් ගොඩක් හොඳයි. මම නම් විනාඩි 15ක් විතර ඉන්නවා. ඒකට ගොඩක් හොඳයි. හරි දැන් මම විනාඩි 15ක් විතර ඉඳලා wash off කරගෙන ආවා. ඔයගොල්ලොත් ඒක ගාවට පස්සේ ඔයගොල්ලෝ ඒක මෙහෙම කරලා ස්ක්‍රබ් කරලා ඇස්සට ස්ක්‍රබ් කරන්න යන්න එපා. නිකන් හිමීට වතුරෙන් මෙහෙම wash off කරලා දාන්න. මෙහෙම ඔයගොල්ලන්ගේ ඇස්සට ස්ක්‍රබ් කරන්න ගියොත් වෙන්නේ ඔයගොල්ලෝගේ ඇස්සට එල්ලා වැටෙන්න බලනවා. ඒක නිසා කොයි වෙලේකවත් ඒකෙන් ඔයගොල්ලෝ මෙහෙම ස්ක්‍රබ් කරලා යවන්න හදන්න එපා. හිමීට මේ මම ඔයගොල්ලන්ට කියලා දීලා තියෙන මේ ring fingers පාවිච්චි කරන්න කියලා ඇස්සට wash කරනකොට හෝ ඇස්සට මොන හෝ ගානකොට හරි හිමීට දේවල් කරන්න. එහෙනම් මම හිතනවා අද මේ වීඩියෝ එක ඔයගලන්ට ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා. අනිත් වීඩියෝස් වගේම එහෙනම් මාව subscribe කරලා නැත්නම් subscribe කරලා like කරලා comment කරලා share කරන්න. ඔයගලන්ට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා මේ වලින් comment කරන්න. මම ඔයගලන්ට පුළුවන් හැම වෙලාවකම reply කරනවා. Thank you so much. එහෙනම් bye bye. God bless you.